සුබ දවසක් හැමෝටම. අදත් අපි අලුත් ෆිල්ම් එකක් අරන් ආව රිවිව් කරන්න. ඒ තමයි පරමාපදම් විලයාට්ටු. සර්පයන් සහ ඉනිමග යන ක්‍රීඩාව ලෙසයි මෙය හඳුන්වන්නේ. මෙහි ප්‍රධාන රංගනයෙන් දායක වෙන්නේ කවුරුත් දන්නේ නිලි ට්‍රිෂා. හැමෝටම කම්මැලිව බලන්න පුළුවන් කුතුහලයේ පිරිච්ච චිත්‍රපටයක් තමයි පරමාදම් විලයාට්ටු. අපි දැන් කතාව ගැන කෙටි හැඳින්වීමක් කරන්නම්. මෙහි ප්‍රධාන චරිතය තමයි ගයත්‍රි. ගයත්‍රි කියන්නේ වෛද්‍යවරියක්. ඇයට සිටිනවා කතා කරන්න බැරි දියණියක්. ඉතින් දවසක් ගයත්‍රි වැඩ කරන රෝහලේ ප්‍රතිකාර ගන්නවා ප්‍රධාන දේශපාලන පක්ෂ නායකයෙක්. ඔහුගේ ප්‍රතිකාර පැත්ත බලන්නේ ගයත්‍රි. ඉතින් මේ ප්‍රතිකාර ලබන පුද්ගලයාට ටික ටික සුව අතර හැරීගෙන එනකොට හදිසියේම මිය යනවා. මේ අතර එම පක්ෂයේම දෙදෙනෙක් නායකකම ගන්නත් කුමන්ත්‍රණයක් සිදු කරනවා. මේ අතරතුර තමයි මොහු මිය යන්නේ. හැබැයි මේ මරණය ගැන ගයත්‍රිට සැක හිතෙනවා. මේක මිනිමැරුමක් කියලා. ඇය මේ සිදුවීම සම්බන්ධව සොයන්න පටන් ගන්නවා. මේ මරණයත් සමගම ගයත්‍රිට හා දුවට නොහිතන සිදුවීම් වලට මුහුණ දෙන්න වෙනවා. ඒ මොනවද කියලා ඔයාලම බලන්න. කම්මැලි නැතුව කුතුහලයෙන් බලන්න පුළුවන් චිත්‍රපටයක් තමයි මේ. එහෙනම් ගිහින් එන්නම් අලුත් චිත්‍රපටයක් අරගෙන ආයෙ හමු වෙන්නම්. ඔයාලට සුබ දවසක්.